ඔබේ නිවසේ මෙවැනි උපකරණ තුනක් තිබේ නම් එවිට ඔබේ අසල්වැසියන් ඔබේ නිවස නැවත නැවතත් එය බැලීමට පැමිණෙනු ඇත. මෙම වීඩියෝව නැරඹීමට පෙර ඔබ ගැහැණු ළමයෙක් නම් එයට ලයික් කරන්න. ඔබ පිරිමි ළමයෙක් නම් ලයික් කර සබ්ස්ක්‍රයිබ් කරන්න. අංක 1. Nose hair trimmer. මෙය නාසයේ හිස කෙස් කපන යන්ත්‍රයකි. මෙයින් ඔබට කිසිදු වේදනාවක් නොමැතිව ඔබේ නාසයේ හිස කෙස් ඉවත් කළ හැකි. අංක 2. A cleaning glove. මෙය පිරිසිදු කිරීමේ අත්වැසුමක් වේ. මෙයට ෂැම්පූ ආලේප කිරීමෙන් ඔබට ඉතා පහසුවෙන් භාජන සේදිය හැකිය. අංක 3. Electric nail clipper. මෙය විදුලියෙන් නියපොතු කපන යන්ත්‍රයකි. මෙයින් ඔබට පහසුවෙන් ඔබේ නියපොතු කපා හොඳ හැඩයක් ලබා දිය හැකිය.